ආයුබෝවන් යාළුවනේ ගැජට්ස් ගරාජ් වෙනුවෙන් ඔයගොල්ලෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ Arduino board එකේ analog reference pin එක. එහෙමත් නැත්නම් AREF pin එක පාවිච්චි කරන්නේ කොහොමද කියලා. analog AREF කියන්නේ analog reference කියන එකයි. මේ pin එක අවශ්‍ය වෙන්නේ analog input වලදී. ඉතින් ඉස්සෙල්ලාම අපි default analog input ගැන බලමු. ඩිෆෝල්ට් එහෙම නැත්නම් පෙරනිමි ආකාරයෙන් අපට 0.5 වෝල්ට් අතර පරාසයේ වෝල්ටේජතාවයක් කියව ගන්න පුළුවන්. එතකොට මේකේ තියෙනවා බිට් 10ක විභේදනයක් කියලා. අපි දැන් බලමු මේ මොකද්ද කියලා ඉවරලා. දෙකේ 10 වෙනි බලය කියන්නේ 1024යි. ඉතින් 0 ඉඳන් 1023 වෙනකන් තියෙන අගයන් අපිට දෙකේ පාදයේ ඉලක්කම් එහෙමත් නැත්නම් බිට් 10කින් පෙන්වන්න පුළුවන්. ඒ කියන්නේ 0 ඉඳන් 5 වෝල්ට් පරාසයේ කොටස් 1023කට බෙදලා කොහම එන අගය 0.0.4යි 8යි 8යි 7යි 5යි 8යි 5යි 5යි 3යි 3යි ප්‍රමාණය කුඩාම මිනිමු විදිහට අරගෙන ඒ වගේ කොටස් 1023ක් මයින්න පුළුවන්. මේ පින්තූරෙන් පෙන්නලා තියෙන්නේ මේ කොටස් ප්‍රමාණය කැඩලා යන විදිහ. ඉතින් අපි මේකේ අදහස බලමු. ඇනලොග් පින් එකට 0.0.4යි 8යි 8යි 7යි 5යි 8යි 5යි 5යි 3යි 3යි වෝල්ට් දුන්නාම ඒක එකයි කියලා තමයි බෝඩ් එක අඳුරගන්නේ. ඒ වගේම අපි හිතමුකෝ මේ වෝල්ටේජය වගේ 27 ගුණයක වෝල්ටේජ් එකක් බෝඩ් එකට දුන්නා කියලා. එතකොට බෝඩ් එක ඒක 27යි කියලා අඳුරගන්නවා. අපිට මේ අගය සීරියල් මොනිටර් එකකින් බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ default configuration නැත්තම් පෙරනිමි වින්‍යාසයෙන් analog input එකක් ලබා ගන්න එකට example code එකක්. ඔන්න ඉතින් අද පාඩමේ වැදගත්ම කොටසට තමයි දැන් අපි ඇතුල් වෙන්නේ. අපි sense එකකින් reading එකක් එහෙමත් නැත්තම් මනු කියවීමක් ලබා ගන්නවා. මේ sense එක හැම වෙලාවෙම 0 ඉඳන් 4 වෝල්ට් පරාසයේ පාඨාංක විතරයි ලබා දෙන්නේ. ඉතින් අපි පෙරනිමි වින්‍යාසයෙන් පාඨාංක ගන්නවා නම් 4 වෝල්ට් වල ඉඳන් 5 වෝල්ට් වලට වෙනකන් ස්කේල් එක එහෙමත් නැත්නම් පරිමාණය ප්‍රයෝජනයක් නැති වෙනවා. අපිට රේන්ජ් එක 0 ඉඳන් 4 වෝල්ට් වෙනකන් විතරක් පාවිච්චි කරන්න ක්‍රමයක් තිබ්බොත් අපි ලබා ගන්න පාඨාංක පූර්ණ පරිමාණයෙන්ම භාවිතා කරලා ලබා ගන්න පුළුවන්. මේකට විසඳුමක් විදිහට තමයි AREF pin එක එහෙමත් නැත්නම් analog reference pin එක manufacturer අපිට ලබා දීලා තියෙන්නේ. දැන් කියලා දෙන්න හදන්නේ analog reference pin එක භාවිතා කරලා පරාසය වෙනස් කරගන්නේ කොහොමද කියලා. මේ පින්තූරයෙන් පෙන්වන්නේ Arduino Uno board එකක analog reference pin එක තියෙන තැන. මේ පින්තූරයෙන් පෙන්වන්නේ Arduino Mega එකක analog reference pin එක තියෙන තැන. ඉතින් කලින් කිව්වා වගේ analog reference pin එක පාවිච්චි කරලා අපට සියලුම analog pin වල ආදාන පරාසය නැත්නම් input range එක අපට අවශ්‍ය පරාසයට ලබා ගන්න පුළුවන්. ඉතින් අපි කරන්න ඕනේ analog reference pin එක අවශ්‍ය පරාසයේ ඉහළ අගයට කනෙක්ට් කරලා අපි කෝඩ් එකෙන් analog reference pin එක enable කරන්න ඕනේ. එහෙමත් නැත්නම් analog reference pin එක ක්‍රියාත්මක කරන්න ඕනේ. ඉතින් මේ ඉහළ සීමාව 5 වෝල්ට් ඉක්මවා යන්න බෑ. ඒ වගේම අපිට පහළ සීමාව වෙනස් කරන්නත් බෑ. පහළ සීමාව හැම වෙලාවෙම 0 වෝල්ට් වල නියතව තියන්න ඕනේ. මේ පින්තූරෙන් පෙන්ලා තියෙන්නේ කොහොමද අපි analog reference pin එකට බාහිර වෝල්ටේජතාවයක් ලබා දෙන්න කියලා. මේකෙදි වැදගත් කරුණක් තියෙනවා. මේ බාහිර වෝල්ටේජතාවයේ ground එක board එකේ ground එකට කනෙක්ට් කරන එක අනිවාර්යයි. මොකද අපි දන්නවා මේ ලෝකේ විභවයන් මනිනකොට අපිට හැම වෙලාවෙම එන්නේ සාපේක්ෂ විභවයන් කියලා. අපිට කිසිම අපිට নিরপেক্ষ විභවයන් මනින ක්‍රමයක් නැහැ. ඉතින් ඒක නිසා තමයි අපි හැම වෙලාවෙම ground එක common විදියට ගන්න ඕනේ. analog reference pin එකට යටින් ground pin එකක් අපිට ලබා දීලා තියෙන board එකේ මේ හින්දාම තමයි. දැන් අපි කෝඩ් එක දිහා බලමු. ඉස්සෙල්ලම තියෙන්නේ පෙරනිමි වින්‍යාසය පාවිච්චි කරන වෙලාවට යොදා ගන්න කෝඩ් එක. ඊළඟට පෙන්වලා තියෙන්නේ analog reference pin එක පාවිච්චි කරන වෙලාවට යොදා ගන්න කෝඩ් එක.
ඉතින් යාළුවනේ මේ කෝඩ් එක සසඳලා බලනකොට ඔයාලට පේනවා void setup එක ඇතුලේ analog reference වරන් ඇතුලේ external කියලා මම කෝඩ් ලයින් එක ලියලා තියෙනවා අලුත් කෝඩ් එකේ. මේ කෝඩ් ලයින් එකකින් තමයි AREF pin එක එමත් නැත්නම් analog reference pin එක enable වෙන්නේ. දැන් අපි මේ උගන්වපු දේවල් demonstrate කරලා බලමු. මම reference voltage supply එකට පාවිච්චි කරන්නේ board එකේම තියෙන 3.3 volt pin එක. analog reference pin එක මම jumper wire එකකින් 3.3 volt pin එකට connect කරනවා. මම 3.3 volt ගන්න board එකෙන්ම නිසා ground එක common කරන්න අවශ්‍යතාවයක් ඇති වෙන්නේ නැහැ. හැබැයි මම මේ source එක external ගත්තා නම් අර කලින් පිටුවේ පෙන්නපු විදිහට common ground එකක් හදාගන්න ඕනේ. ඊට පස්සේ code එක upload කරනවා. code එක upload කරාට පස්සේ ඒ node pin එකට connect කරපු jumper wire එක 3.3 volt pin එක touch කරාම serial monitor එකෙන් 1023 අගය එමත් නැත්නම් උපරිම අගය පෙන්වනවා කියලා බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ දැන් අපිට මේකෙන් තේරෙන්නේ මොකද්ද? 3.3 වෝල්ට් වලට 1023 අගය එහෙමත් නැත්නම් උපරිම අගය පෙන්වනවා කියන්නේ අපි මේ කරපු දේ සාර්ථක වෙලා තියෙනවා කියලා එක තමයි. හොඳයි යාළුවනේ මම මේකේ මේ වම් පැත්තේ තියෙන පින්තූරෙන් පෙන්ලා තියෙනවා මම සර්කිට් එක කනෙක්ට් කරගත්තේ කොහොමද කියලා. දැන් අපි මේ කරපු එක වීඩියෝ එකකින් බලමු. ඒ වගේම යාළුවනේ තවත් වැදගත් දෙයක් තියෙනවා කියලා දෙන්න. අපි AREF pin එක enable කරාම board එකේ තියෙන ඔක්කොම analog pin input ගන්නේ අපි externally set කරන reference voltage එකට අනුව. ඒ කියන්නේ අපිට range එක වෙනස් කරනකොට එක pin එකක range එක විතරක් වෙනස් කරන්න බෑ. අපි range එක වෙනස් කරනවා නම් වෙනස් කරන්න ඕන ඔක්කොම pin වල. ඉතින් යාළුවනේ අදට මට උගන්වන්න තියෙන කොටස් මෙතනින් අවසానයි. ඔයගොල්ලෝ හැමෝටම බොහොම ස්තුතියි.